Hello guys, අද ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ බාසිල්ගේ පරණ ප්ලේ එක. ආයෙ අනිත් පැත්තට දැන් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන් CS rank එකේ 1 vs 4 AWM ගිහිල්ලා AWM කියලා මේ රවුන්ඩ් එකේ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. හරිද? ඔයගොල්ලෝ හිතනවා දැන් බාසිල් බොටා වෙලා කියලා. හරිද? දැන් අලුත් අප්ඩේට් එකකින් M2 ගේ අලුත් ඇකවුන්ට් එකෙන් දැන් බාසිල් තමයි ප්ලේ කරන්නේ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද ප්ලේයින් කියලා. මේක බලා ගන්න CS rank එකක්. ඒගොල්ලන්ගේ මේක CS rank එකක් ඉන්න ඔයගොල්ලන්ට පෙන්නන්න ඒගොල්ලන්ගේ මාස්ටර් ඉන්නේ මාස්ටර් ලයිව් එකේ. අයියෝ මේ මොකද්ද? හරි. මාස්ටර් ලයිව් එකේ බලන්න ඒගොල්ලන්ගේ බුයා කවුන්ට් එක 23යි 13යි 3යි 13. දැන් බලා ගන්න පුළුවන් බාසිල්ගේ පරණ ගෙහිල්ල. මේ වගේ ඒවා කොහේ රීච් වෙන්නද ඉතින්? බලමු ඉතින් කොහොමද බාසිල් ගහන්නේ කියලා. අපි බලන් ඉමු බාසිල් කොහොමද ගහන්නේ කියලා. බොටාද ප්‍රෝද කියලා බලමු බාසිල් බොටාද ප්‍රෝද කියලා. මං හිතන්නේ මං ජීවිතේට ගහපු සුපිරිම ස්නයිපර් පාරවල් එකකින් ස්නයිපර් එකකින් එකක් මං හිතන්නේ. ස්නයිපර් මං හිතන්නේ හાર્ඩ් ස්ක්වොඩ් එක. This is not a script මචං. CS rank බලා ගන්න පුළුවන්. බලමු මොකද්ද වෙන්නේ කියලා. අන්න මෙඩියක් ගහනවා අපේ තුනම රෂ් කරනවා. ඒ සීන් එකේ මැච් එක යන්නේ සුපිරිම සීන් එකේ. බාසිල් AWM දෙකක් ගන්නවා. අන්න මොකද්ද? අන්න මේ වහල් නගින්න කියන්නේ අන්න නැග්ග වහල් නැග්ගා. First blood. අපේ උන් කනවනේ බං බලපන් දැන් බලපන් අපේ උන් තුනම කනවා. හරිද? අපේ උන් තුනම දැන් කනවා. තුනම කෑවා. අයියෝ. Double kill. 1 versus 4. අන්න ග්‍රැඩ් එක කුක් කරනවා. එකයි දෙකයි ඒ තුන හීල් කරනවා බං. අයියෝ අයියෝ. මොකක් කරන්නද? උන් හීල් කරනවානේ. දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා. ඌ ආයෙ හීල් කරනවා. දැන් බලන්න එකයි. මූ මැරෙනවා. මූ දැන් මෙතන තමයි ගැහිල්ල මචං. මේ වගේ ගැහිල්ලක් දෙකයි තියෙන බලන්න. එකයි දෙකයි අර ප්ලෑන් තුනයි Double kill. Ace. හතරයි. බලන්න කොහොමද කියලා. එහෙනම් මේ රියැක්ෂන් වීඩියෝ කොහොමද තිබ්බද කියලා ඔයාලට හොඳයි නම් මා ෆලෝ කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.